හායි සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා සමියාගේ ගැන් එකට. අලුත් මූණක්, අලුත් චැනල් එකක්. කවුද කියලා බලන්න. මගේ නම සමිත විදුරංග. මාත් හිතුවා පොඩ්ඩක් YouTube පැත්තට වහින්න ඕන කියලා. වැඩි කතා කරන්න දෙයක් නෑ. මීම් රියැක්ට් කරන්න මාත් පට්ට ආසාවෙන් හිටිය ඉස්සර ඉඳලම. කොහෙද කිසි චාන්ස් එකක් හම්බුන්නේ නෑ. ඉතින් ඔව් අපි බහිමු. සොරි බහිමු නෑ, අපි කරමු. ඉස්කෝලේදිවත් මෙහෙම කතා කරලා නෑ. ඉස්සෙල්ලාම කැම් එකක් ඉස්සරහ කතා කරන්නේ. ඔව් පේන්නේ නැද්ද? පේන්නේ නෑනේ. සෙට් වෙන්න. වෙන්නේ. හරි එහෙනම් යම් වීඩියෝ එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අඩුපාඩුවක් තියෙනවා නම් කියන්න. නැත්නම් මං දන්නේ නෑනේ මගේ තේරෙනවනේ. කියන්න අඩුපාඩුවක් තියෙනවා නම් යටි කමෙන්ට් එකක් දාන්න. ඊගා වීඩියෝ එකේ ආදරයක් එක්ක සෙට් වෙමු. මේක එච්චර දිග වෙන එකක් නෑ, මේ මගේ මේ ෆස්ට් වීඩියෝ එක නිසා. කොහොම හරි කමක් නෑ. අඩුපාඩුවක් තියෙනවා නම් කියන්න මම. ඒක තමයි කියන්න තියෙන ඉස්සෙල්ලාම. අඩුපාඩුවක් තියෙනවා නම් කියන්න. වැඩි කතා කරන දෙයක් නෑ. තියෙන දෙයක් කාලා ලෑස්ති වෙන වීඩියෝ එක බලන්න. අපි යන් වීඩියෝ එකට. කියන්න තියෙනවා. අපිට අපේම කියලා ගෲප් එකක් නෑනේ. ඒ නිසා මං දැනට අපේ මීපුක දන්නවනේ ඔයාලා. What? ඉතින් මේ ඔවුන්ගේ කාර්යාංශය, පුහුණු කාර්යාංශය, පෝස්ට් දෙක තුනක් තෝරගත්තා. අපි ඒකට රියැක්ට් කරමු. එතකන් ගෲප් එකක් හදලා තියෙන්නේ. මං පස්සේ කියන්නම් විස්තර ටික. එතකන් මේක බලන්න. ඊට පස්සේ ගෲප් එකට ගිහිල්ලා, අර පුළුවන් තරම් මීම් ෂෙයා කරන්න. ඉතින් මං ඊට පස්සේ ඒවට රියැක්ට් කරනවා. තේරුණා? අර අපි ඉන්නේ පොඩි ආදර්ශ දෙන්න. හරි යන් වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින්. නෑ ඔයි. දෙකට මොකද්ද වෙලා තියෙන්නේ? යන්කෝ වීඩියෝ එකට මේක දාගෙනම උලත් නෑනේ, නිකන් ප්‍රොෆෙසර් වගේ ඉන්නවා නේ. මහාචාර්ය සමියා. Nice. කලාපෙන් ආව දවසේ ඉස්කෝලේ ටීචර්ස්ලා. මගේ පැටවුනේ MK අම්මේ එච්චර ආදරයක්. අනේ මගේ නීති. මේක ගැන කියනවා නම් කියන්න ගොඩාක් දේවල් තියෙනවා. ඉස්කෝලේ ගිහිල්ලා ඉවර වුණාට එක දවසට අපේ ටීචර්ලා ඉන්න පුදුම ආදරයක් තියෙන අපිට එක දවසකට. කලාපෙන් එනවා ගිහම අම්මට සිරි. ඉතින් ඇතුලේ තියෙන දේවල් එළියට අරන් දෙන තියෙන ඉන්නේ අය. එච්චරටම ආදරේ. වෙන්නේ නෑ ඉතින් ටෙන්ෂන් කරලා තියෙන ගොඩ. අත්දැකීම් තියෙන සෙට් එකට. ඒ ගැන නම් ඉතින් කතා කරන්න දෙයක් නෑ නේ. අපිටත් තියෙනවනේ අත්දැකීම්. Oh, really? යන්කෝ ඊගාව එකට. තියෙන සුපිරි එක. අවුරුද්ද ඇඳුම් ගන්න වෙනකම් බලාගෙන ඉන්න මගේ ජොකා. මට නම් බය වෙන්න දෙයක් නෑ මට දෙකක්ම තියෙනවා. නෑ ඊට වැඩිය තියෙනවා. උඹලා බොරු මල්සි දාන්න එපා. මේ ඉතින් අවුරුද්දටත් ගනින් ජොකෙක්. Yeah, boy. නැත්තම් පව් අර කලිසම පස්සේ ඉන්න නෑ එපා කමක් නෑ. What? යන්කෝ ඊගාව වීඩියෝ එකට. Ven y prueba el agua de coco, no te me pongas What the nervioso. fuck, Ven y man? prueba el agua de coco, no te me pongas nervioso. Si me paro y camino, vas a disfrutar el coco. Si me paro y camino, vas a disfrutar el coco. Oh, yeah. Raquiti, raquiti. ඊයෝ. Bruh. අඩෝ අඩෝ කිස්සෙකුත් දුන්න බං අන්තිමට. Oh, God. You brother, you. Brother, what's that? Shit. මේවා බලන්න මගේ ඇස් පින් කරලා තියෙනවා. පින් කරලා වැඩි වෙලා. යන්කෝ ඊගාව එකට. අන්න ඇඩ් එක. අම්මට සිරි. ගොඩ කාලෙකින් නේ. සිරාවටම. මතකද? මේ ඔයා බයිරම දාලා ඒ කාලනේ ඉතින් ඔය පේන්නේ නෑ. අයියෝ. යකෝ උඹ බඩු උඩ නැගලා පොර ගහනකොට මේ කතාව කියනවා වගේ ආසතාවක් කරන්නේ. තව එකක් අපිට. ඔව්. හරි හරි. හරි හරි. ඒක ඔයාට. මල්ලි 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 මේ මරිසි දාන්න එපා මල්ලි. හරිද? ඔයාගේ මරිසි අපිට හොඳට තේරෙනවා. ඒක ඔයාගේ මරිසි අපිට හොඳට තේරෙනවා. අනික බල සල්ලි මාරු වෙන්නේ නේද? ඇද මේ මාර මරිසියා. Okay. යන්කෝ ඊගා වීඩියෝ එකට. මොනවද ෂොට් එක? ඉතින් අර තීර් ගාලා වදිනවා ෂොට් එකකින්. බලමු. ලස්සනයි ලස්සනයි මේ අයියෝ මේ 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 මිනිස්සුන්ට හිනා වෙන්න එපා හරිද? බලන්න මේ ලස්ස. ඒ කෙල්ල කොච්චර ලස්සනට සින්දුව කියනවද? අර ද මන් දන්නේ නෑ. ලස්සනට කොච්චර ලස්සනට අර ගහනවද? සත්තු වගේ වෙන්න එපා මිනිස්සුන්ට හිනා වෙන්න එපා බං. අයියෝ. සත්තු වෙන්න එපා හරිද? ලස්සනට නෑ යනවා ඒක වෙනම කතාවක්. යන්කෝ ඒක ලස්සනයි නංගි. පිටිසමන්. ඔව්. කරලියට බැහැලද? واحنا منك نتعلم. සමන්. واحنا منك نتعلم. කිරි සමන් එක ගේමට යන්න එපා. මම ආයෙ අලුතින් පටන් ගත්තා කියලා නෑ. මම කියන්නම්. කිරි සමන් අයියා ගැන මම දන්නවා. හරිද? මිනිස්සුත් එක්ක ගේමට යන්න එපා. මොකද මිනිස්සයා හොඳට හොඳයි නරකට නරකයි. හරිද? හොඳට හොඳයි නරකට නරකයි. දන්නවනේ ඉතින් ආයෙ ඉස්සර වගේ අර මතකනේ. එපා ගේමට යන්න එපා. මිනිස්සයා අවුස්ස ගන්න එපා මල්ලි. අපි යන්නේ පස්සේ සීන් එකේ ඉන්නේ. හරිද? ආයෙ හොඳට හොඳයි නරකට නරකයි. හිට දෙව් තමයි තියෙන්නේ. සක්ලි කමෙන්ට් යන්න එපා බල්ලෝ. No, God! කොච්චර ලස්සනට වීඩියෝ කෑවා. Nice. කෑවා. බැට්මෑන් කියලා නෑ සගු, අපිට ප්‍රශ්න තියෙනවා. ඉතින් බැට්මෑන් තෙමෙනව නේද? බැට්මෑන්. ඒ සගු එහෙම බලන්නකො ඉතින්. රෑට අපිට උදව් කරන එකම මනුස්සයා. දුකයි මේ නේද? කඳුළු සෝරි. කඳුළු ටිකක් දාන්න. බලන්න. මොනා කරන්නද සගු? මේ ඔක්කොටම මරු කාලයක් මේක. මීපැණි කියලා ඇසිඩ් එකක් කරන්න එපා. නේද කෑ ගහන්නේ? ඒ මම බේරගන්න කියලා කියාගෙන. පව් යකෝ මිනිස්සු අසරණ කරන්න එපා. මොකද අද සිට ඔබට ශ්‍රවණය තාන කම්බරේ වස ඇත. කාලා දමා ඇත. තාන ශ්‍රවණය අද ඉඳලා. සතර පෙර නිමිති දන්නවද? මට දැන් ටාගට් එකක් තියෙනවා. ඒ WhatsApp status බලන්න. ඒකයි ඕනේ. තාත්ති කතා කරා. ඒකයි වේටිං. අම්මා ළඟ හිටියා. කෙල්ලෝ කියන්නේ අපි හිතන ජාතිය කට්ටිය නෙමෙයි. ඒගොල්ලෝ ඇත්තටම අවංකයි. ගුණධර්මයි, ගුණධර්මිකයි.. මං දන්නේ නෑ ඇයි එහෙම කියලා. එයාලා අපි කතා කරන වැරදි දේවල් කරන්නේ නෑ. ඇත්තටම එයාලට ඉන්නවා. අඳුරන අයියලා ඉන්නවා. මම මේ හරි ගුණධර්මයෙන් කතා කරන්නේ. අඳුරන අයියලා ඉන්නවා. ඊට පස්සේ ඔන්ලයින් නින්ද යනවා එයාලට. ඇත්තටම නින්ද යනවා ඔන්ලයින්. තව තියෙනවා. එයාලට හරි, එයා මාර දක්ෂයි එයාලා. හරි. එයා මාර දක්ෂයි. එක කොල්ලෙක් තියාගෙන තව කොල්ලෙක් එක්ක ප්‍රේමයෙන් වෙලෙන්න හරි දක්ෂයි එයා. Oh, really? අර කොල්ලට අහු වෙන්න තියෙන්නේ මං දන්නේ නෑ දෙවියෝ දීපු දේවල් ඉතින්. සතර පෙර නිමිතිම කියලා නෑ ඉතින් 10 පෙර නිමිති 20 පෙර නිමිති වගේ දේවල් කෙල්ලන්ට තියෙනවා. Brother, මං ගුණධර්මයෙන් කතා කරන්නේ කෙල්ලන්ට. Okay. අර දැන් පෙර නිමිති තියෙනවා මොනවා හරි කමෙන්ට් එකක් දාන්න. අපි බලමු තව පෙර නිමිති මොනවද තියෙන්නේ කියලා කෙල්ලන්ගේ. ඔයා අද දුකෙන් නම් හෙට සතුටු වෙයි. ඔයා අද කැතයි නම් දවසක ලස්සන වෙයි. හැබැයි ඔයා අද කොටයි නම් සැනසුම් සුසුමක් හෙළන්න. ඔයා අද කොටයි නම් හෙට ලස්සන වෙයි. ඔක අපිට ගැලපෙන්නේ නෑ. ඔක ගැලපෙන්නේ කාටද දන්නවද? මෙන්න මෙයාට. සොරි මේ මං කියනව නෙමෙයි මිනිස්සු කියනවා හරිද? දෙයක් කියන්නම්. එහෙම නෙමෙයි මේ ඇත්තටම ඔය YouTube එන්න ප්‍රධානතම හේතුව මේ දෙන්න. මෙයයි මේ. මුන් දෙන්න නැත්තම් ඇත්තටම මං දන්නේ නෑ මට හිතෙන්නේ නෑ, හිතෙන එකක් නැති වෙයි මේ YouTube කරන්න. උන් දෙන්න විදියට බලලා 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 පිස්සෙක් වුණා මං. පිස්සෙක්. අයිත් කියනවා අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න ඇති. ඒක අඩු ඉවර කරන්න. අඩු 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 බලු වැඩ කරන්න එපා යකෝ. බලු වැඩ කරන්න එපා යකෝ. ඒ මනුස්සයා ඔළුව ඉරකට කෑ ගහන මූ වීඩියෝ කරන. ඔව් යකෝ. සත්තු වෙන්න එපා. ගිහිල්ලා අර මනුස්සයා. ඒ මනුස්සයා බේරගෙන හිටියා. වීඩියෝ කරපන්. හිනා වෙන්න එපා. Stop it. තිරිසන් වගේ අනේ. Emotional damage. හරි එහෙනම් අදට ඇති. මොනවා හරි තියෙනවා නම් අය කියන්න දෙයක්වත් නෑ. ඔව්, මං කියවනේ අපේ ගෲප් එකක් නේ. ඉතින් මං ගෲප් එකක් හැදුවා. නම මොකද්ද කියලා දන්නවද? නම තමයි Crazy Peoples. Sinhala තේරුම් ඕනේ නෑ. Crazy People. Description එකේ දාලා තියෙන ලින්ක් එක. තව ලින්ක් දෙක තුනක් දාලා ඇති. යන්න. ගිහලා ජොයින් වෙන්න. ජොයින් වෙලා මේ ආදරයක් ගන්න. මීම් ෂෙයා කරන්න. මං රියැක්ට් කරන්න සැලකිය යුතු මීම් ප්‍රමාණයක් ලැබුණාට පස්සේ. හරිද? චැනල් එකේ මගේ ගෲප් එකේ මීම් දාමු අපි. එතකන් මෙහෙම යන ෂේප් එකේ. බල්පටිය ෂේප් එක අරන් යන්න එපා. හරි, අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න, ලයික් කරන්න. හොඳයි නම් උඹලාගේ ලයික් එකෙන් කමෙන්ට් එකෙන් තමයි මං හොඳයිද නැද්ද කියලා දැනගන්නේ. Okay. Subscribe කරලා එකතු වෙන්න. ඊගා වීඩියෝ එකට මං උඹලා කමෙන්ට් දැම්මොත් විතර මං ඊගා වීඩියෝ එක කරන්නේ නැත්තම් කරන්නේ නෑ. වැඩක් නෑ. Oh, really? මේ චැනල් එකත් වහලා දාලා යන්න මං. ආයෙ කරන්නේ නෑ, කරන්නේ නෑ, කරන්නේ නෑ. උඹලා කමෙන්ට් එකක් දැම්මොත් කරනවා නැත්තම් කරන්නේ නෑ. මොන ඕලක්ද මේ? Oh God! කැතයි බං මුණ. කැතක් නෑ. මොන කැතයිද නෑ? Brother, What's that? කමක් නෑ. මේ. කැතද මූණ? අවුලක් නෑ නේද? Oh my God! කැතයි කියලා කමෙන්ට් දාන්න එපා බල්ලෝ වගේ. හිත රිදෙනවා නෙමෙයි, හදවත රිදෙනවා. මේ කමක් නෑ. දාලා එකතු වෙන්න. Okay. ගිහින් බයි..